අර දැන් බලන්න ඉමෑජින් කරලා බලහන් මෙතනින් යන්න ඕනි කියලා අර පැත්තට. Oh my god. Strider කෙනෙක් ගමුද? යා යා බෙඩ්ඩස් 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 බෙඩ්ඩස්. එහෙනම් බෙඩ්ඩස් ඈ. එහෙනම් බෙඩ්ඩස්. 1.20 බ්‍රිජ් කරන්න යන්න එපා බං වෙලාවකට එයාලගේ අර මේවා තියෙන හින්දා මොනියම් දෙපැත්තට වැනෙනවා වගේ සීන් එකක් තියෙනවා. ඒතර මගේ PvP නේ සෙට් කරලා තියෙන හින්දා මගේ ස්ක්‍රීන් එක දෙදරන්නේ නෑ. අම්මට. PvP set කරලා කියන්නේ ෆෙදර්? මයි ෆෙදර්. අර PvP set කරන කියලා මොකද කරේ? PvP setup කරලා තියෙන ඒ කියන්නේ ඇනිමේ අර හර්ට් කැම් ඔක්කොම ඔෆ් අර ඩැමේජ් වෙන්නේ නැහැ මචං. මේ පැත්තට එන්න තමයි බ්ලොක් එක වෙනවා. ගයිස් අපි දැන් ඔන්න හරිද බැස්ටියන් හොයාගෙන ඇවිල්ලා දැන් හෙන දුර ඉන්නේ හරිද? දැන් ආයි ගෙයක් කියන දැන් පේන්න උඹ රෙකෝඩ් කරා? තව පෝටල් එකක් කියන්න ඔව් තව මේ චුට්ටක් රෙකෝඩ් කරන ගත්තා. ක්ලිප් චැනල් එක. තද ගයිස් හරිද? අර එහෙටම යන්න තියෙනවා. තව බ්ලොක් 1000ක් යන්න තියෙනවා අපිට. ඔහෙ යනවා හරිද? No emotions මචං. යන තැනකට යනවා වෙන දෙයක්. යන්නේ කොහෙද මල්ලේ පොල්? යන්නේ කොහෙද මල්ලේ? යන්නේ කොහෙද මල්ලේ පොල්? අයියෝ. මුන්ට ගහන්නද බං? සොම්බි ඔය ලස්සනයි බං මුණ. මුණ ලස්සනයි බං. ඔව්, මුණ ලස්සනයි. ඌ මැරුණා බං. ඔව් ඔක්කොම එනවා බං මෙතෙන්ට. ආ. පිටිපස්ස. පොඩි එකෙක් නේ මැරුවේ. ඒ මල්ලි බබු වරදක් කරේ. අර ලස්සනේ ඔන්නේ. තව අය එනවා එයාලට ඒ ගන්න බැරුව ඉන්න අර ඔතන උඩින්. ඔව්. පොඩ්ඩක් එන්න මේ බ්ලොක් ටික අයින් කරන්න. යන් ඔය බ්ලොක් ඇති බං. චංක් එක මට බංගලෝ. ඔයා කියයි මං එපා බ්‍රිජ් කරන්න. අයියෝ උඹ මයින් කරගන්න ඊට පස්සේ උඹ ඉන්වෙන්ටරි එක තියාගෙන මං බ්‍රිජ් කරනවා. කොල්ලා වැටෙන්න එපා. ආ යන්නේ නෑ තව. මං පොඩ්ඩක් උඹ ලේසි කරා. බ්‍රිජ් කරන්න නෑ කිව්වනේ ඒකයි. හරි ගයිස් ගිහිල්ලා හම්බෙමු වෙන. වෙන මොනවා කියන්නද? Me and the devil. Me and the devil මචං. දැන් මූ ඔයා ගැහුවත් මට ඉවරයි. ට් ට් Me and the devil. එපා. එපා. ගයිස් මූ ෂුවර් නෑ. ආ. ගයිස් මේ SMP එකේ අපේ ඒ කියන්නේ මේ වික්ටරි ස්ක්වොඩ් එකේ කට්ටියම ඉන්නවා හරිද? MJ ඉන්නවා, කවි ඉන්නවා, අපේ චන්දුරලා, MC බොස්ලා ඒ කට්ටිය ඔක්කොම ඉන්නවා. 10ක් විතර. දුලාලා ඔයාලා දන්නේ නැති කට්ටියත් ගොඩක් ඉන්නවා. මගේ යාළුවෝ ටික. IR එකේ ඔක්කොම යාළුවෝ ටික ඉන්නවා. මේ අපි දෙන්න තමයි මචං මෙතන වැඩියෙන් ගහන්නේ. අර ටික ඔක්කොම ඔෆ්ලයින්. ඔන්න ඔක ඇත්ත උන් තත්ත්වය එනවා, හරිද? ඩර්ට් ටිකක් පුරවන යනවා එච්චර. ඔව්. උන් එනවා ඩර්ට් ටික පුරවන යනවා ගයිස් හරිද? අපි තමයි මේකේ නිකන් අර කවි කීබෝඩ් එක කැඩිලා කියලා පාන්දර 4ට ඇවිල්ලා ප්ලේ කරනවා. ඔව්. යන්නේ යන්නේ හැම බැස්ටියන් එකටම ගිහින්. ඔව් හැම බැස්ටියන් එකේ දැන් අපි හතරක් ගියා ගයිස් බැස්ටියන් හතරම ලූට් කළා. උන්ගේ සීයාවක් දන්නේ නෑ ලූට් තව පොඩ්ඩක් ආවා ඒකේ. හරි ගයිස් එහෙනම් රෙකෝඩ් එක කට් කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු.